යුරෝපයේ බෞද්ධ දර්ශනයේ ව්‍යාප්තිය කොහොමද? යුරෝපය පුරාවට මේ වෙනකොට බුදු දහම ලොකු පිබිදීමක් දක්නට ලැබෙනවා. විශේෂයෙන්ම අද අපේ පුණ්‍යරත්න නායක හඳුරන වහන්සේත් ඒකෙම උඩගමන ආරද නායක හඳුරන වහන්සේත් අපි යුරෝපයේ වැඩ සිටින භික්ෂුන් වහන්සේලා විදියට අපිට පෙනෙන තින ලොකුම දේ තමයි යුරෝපයේ පුරාවට ලොකු විහාරස්ථාන ප්‍රමාණයක් අද ඉදිවෙමින් පවතිනවා. ඒ වගේම තමයි ඒ රටවල් වල ඉන්න ඒ විදේශික ජාතිකයෝ එන්නේ බුදු දහමට නැඹුරු වෙලා තියෙනවා. විශේෂයෙන්ම ගත්තහම ඉතාලිය පුරාවට ශ්‍රී ලාංකික බෞද්ධ ආයතන මේ වෙනකොට 24ක් පමණ නිර්මාණය වෙලා තියෙනවා. යතර ඉතාලි බෞද්ධ ආයතන 300ක පමණ ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම තමයි ජර්මනියෙත්, ඒ වගේම තමයි ප්‍රංශයේත්, ඒ වගේම තමයි ස්වීඩනයේත්. ඉතින් ලොකු පිපිදීමක් අපිට දකින්නට ලැබෙනවා. විශේෂයෙන්ම යුරෝපීය මිනිසුන්ගේ සමහර ප්‍රශ්න වලට කතා කරන්න පුළුවන් විදියට, ඒ වගේම විපස්සනා භාවනාව මුල් කරගෙන ලොකු පිපිදීමක් ඇති කරගෙන තියෙනවා යුරෝපයේ පුරාවට. ඉතින් ඒවා දකිනකොට ඉතින් ඇත්තටම අපිට හරි සතුටුයි. එක පැත්තක් තමයි ඒ ජාතිකයෝ අද සසුන්ගත වෙලා ඉතාලිය මං හිතන්නේ මේ වෙනකොට ඉතාලි ජාතික ස්වාමීන් වහන්සේලා 50කට අධික ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් ඒවා දිහා බලනකොට ඔවුන්ගේම ආයතන කරගෙන අද අපේ රටින් ලැබපු ආභාෂයත් එක්ක ලොකු ගමනකට තල්ලු කරලා තියෙනවා යුරෝපීය පුරාවට බුදුදහම කියන එක. ඉතින් ඒකෙන් අස්වැසිල්ලක් ලැබපු පින්වතුලා බොහොමයක් ඉන්නවා. පාසල්වල බන්ධනාගාරවල ලොකු සේවයක් මේ වෙනකොට බුදුදහම මුල් කරගෙන ඔවුන්ගේ හිත් සනසවන්න කටයුතු කරනවා. ඉතින් ඒවා දකිනකොට ඉතින් ඇත්තටම අපේ ඉන්න භික්ෂුන් වහන්සේලා යුරෝපයට මේ වෙනකොට ලොකු අත්‍යශීලක් වෙලා තියෙනවා බුදුදහම සම්බන්ධව.